Hi guys, Leading Tech එකෙන් මම මధుෂාන් සජීව. ඉතින් අදත් මම පිළිගන්නවා මගේ channel එකට. මාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මම දාන හැම වීඩියෝ එකක්ම බලන්න. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් මේ channel එක බලන්නේ මම කරන්නේ ඉදිරියේදී release වෙන්න තියෙන දේවල් සහ දැන් release වෙලා තියෙන දේවල් ගැන ඔයගොල්ලන්ව දැනුවත් කරන එක. ඉතින් ඒ නිසා අමතක නොකර subscribe කරලා like කරලා මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අද මම කතා කරන්න යන දේ ඔයගොල්ලෝ දකින්න ඇති DJI කියන දේ ඔයගොල්ලන්ට මම අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ හැමෝම දන්නවා DJI කිව්ව ගාම ඔයගොල්ලන්ගේ ඔළුවල එන්නේ ටක් ගාලා drone එකක් නැත්නම් gimbal එකක් ඒ වගේම action camera එකක් වෙන්න පුළුවන්. ඒ දේවල් තමයි ඔයගොල්ලන්ගේ ඔළුවට එන්නේ. ඉතින් ඒ නිසා මම හිතනවා ඔයගොල්ලෝ මේ thumbnail එක දැක්කම මම මේ කතා කරන්න යන්නේ මොකද්ද කියලා DJI Mavic Mini එක ගැන. ඉතින් මම හිතනවා ගොඩක් ඕගොල්ලෝ මේ ගැන දන්නවා ඇති කියලා. ඒ වුණාට මට හිතුණා මේක ගැන වීඩියෝ එකක් කරන්න. මේක දන්න අය සහ නොදන්න අයට තව ටිකක් දැනුවත් කරන්න ඕනේ නිසා. ඉතින් අපි බලමු මේ මොකක්ද කියලා. ඉතින් ඔයාලා ප්‍රොෆෙෂනල් ඩ්‍රෝන් පයිලට් කෙනෙක් වුණත් නැත්නම් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් ඩ්‍රෝන් එකක් ගන්න හදන්නේ නැත්නම් ඔයගොල්ලන්ට ඕනේ කොහේ හරි ට්‍රැවල් කරද්දී ලේසියෙන් පොඩි ඉඩකට දාගෙන යන්න පුළුවන් ඩ්‍රෝන් එකක් නම් බර ගැන හිතන්නේ නැතුව ඉතින් මම හිතනවා මේ ඩ්‍රෝන් එක තමයි හොඳම ඩ්‍රෝන් එක කියලා ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක entry level ඩ්‍රෝන් එකක් වුණත්. ඉතින් ඔයාලා දන්නවා DJI කිව්වහම DJI කියන්නේ දැනට මේ ලෝකේ තියෙන හොඳම ඩ්‍රෝන් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් DJI ලා drones විතරක් නෙමේ action camera නැත්නම් gimbal ඒ වගේ දේවල් අතින් බැලුවොත් ඒගොල්ලෝ හොඳ නමක් තියාගෙන ඉන්න brand එකක්. ඉතින් DJI ලා කරපු මේ අලුත්ම drone එක තමයි DJI Mavic Mini කියන්නේ. ඉතින් මම ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේක entry level drone එකක්. හැබැයි මේ drone එකට බෑ අපේ pro drones. ඒ කියන්නේ Mavic 2 Pro නැත්නම් Phantom 4 වගේ drones replace කරන්න. මොකද pro drones දිහා බැලුවම ඒවල තියෙන 4K camera එකක්. ඒ වගේම තමයි speed එක අතින් range එක අතින් අනිත් හැම දේවල් අතින්ම බැලුවම Mavic Mini එකට වඩා ගොඩක් ඉස්සරහින් තමයි තියෙන්නේ. ඒත් මම කියනවා Mavic Mini එකත් ගොඩක් හොඳ drone එකක් හොඳ features තියෙන. ඒ නිසා මම කියනවා මේ drone එක ගොඩක් වෙලාවට හොඳ travel drone එකක් වෙයි කියලා. ඉතින් ඔයා නිතරම road trip යන කෙනෙක් නැත්නම් ඔයා hiking වගේ යන කෙනෙක් නැත්නම් ඔයා නිතරම travel කරන කෙනෙක් නම් ඔයාගේ adventures නැත්නම් ඔයා දකින්න දේවල් ඔයාට capture කරගන්න ඕන නම් මම හිතනවා මේ drone එක ගොඩක් හොඳයි කියලා ඔයගොල්ලන්ට. මොකද අපිට පුළුවන් මේ drone එක කිසිම අපහසුයක් නැතුව මේකට අමතර bag එකේ ඉඩක් අයින් නොකර තියෙන පොඩි ඉඩකට වුණත් මේක දාගෙන යන්න. ඉතින් ඒක නිසා අපිට පුළුවන් අපි drone එක පාවිච්චි කරන්නේ නැති වෙයි කියලා හිතුවත් මේ drone එක ඔයගොල්ලන්ට අරගෙන යන්න අමතර බරක් යන්නේ නැති නිසා. මොකද මම personally මම ගොඩක් වෙලාවට ඔය trip හරි කොහේ හරි ගියාම මම හිතලා තියෙනවා අයියෝ ඇයි මම drone එක අරන් ආවේ නැති කියලා. ඉතින් ඒ වගේ කෙනෙක්ට මේ drone එක මම හිතනවා ගොඩක් හොඳයි කියලා මේ වගේ අවස්ථාවල් වෙන්නේ නැති විදිහට. මොකද එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ටක් ගාලා drone එක අරගෙන ඔයගොල්ලන්ට ඒ අවස්ථාව capture කරගන්න. ඉතින් මම මේ drone එක මේ Mavic Mini එක ගොඩක් හොඳ travel drone එකක් කියන්න හේතු ගොඩක් තියෙනවා. එක තමයි මේකේ flight time එක. මේකේ flight time එක ඇත්තටම DJI ලා කියන විදිහට මිනිත්තු 30ක් විතර වෙනවා. ඉතින් මම හිතනවා ඒක හොඳ flight time එකක් කියලා මොන drone එකට වුණත්. මම ළඟ තියෙනවා DJI Spark එක වගේම DJI Mavic 2 එක. ඉතින් DJI Spark එක ගත්තාම DJI Spark එකේ පුළුවන් අවම විනාඩි 15ක් හෝ ඊටත් අඩු කාලයක්. ඉතින් Mavic 2 Pro එක ගත්තාම ඒකේ පුළුවන් normally අපිට විනාඩි 25ක් හෝ ඊට අඩු කාලයක් පාවිච්චි කරන්න windy දවසක් නැත්තම්. ඉතින් Mavic 2 Pro එක ගත්තාම DJI ලා කිව්වට ඒක විනාඩි 30ක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඇත්තට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් විනාඩි 25ක් හෝ ඊට අඩු කාලයක් තමයි. ඒත් ඕගොල්ලෝ හිතනවා නම් මේ දෙකෙන් එන්නේ ඉතින් එක සමාන ෆ්ලයිට් ටයිම් එකක් වගේ නේද කියලා. ඇත්තටම ඔව්. ඒත් ඔයා නිතරම travel කරන කෙනෙක් නම් photographer කෙනෙක් නම් videographer කෙනෙක් නම් ඕගොල්ලෝ දන්නවා මේ අපි කොහේ හරි යද්දි අපි කැමරා බෑග් එක ඇතුලේ ගොඩක් කැමරාස් තියෙනවා. එක එක types වල lenses තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඇඳුම් හරි අපිට අත්‍යවශ්‍ය තව initial දේවල් ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් ඒවා ඇත්තටම ගොඩක් බරයි. ඉතින් DJI Mavic 2 එක ගත්තාම ඒක ග්‍රෑම් 910ක් වගේ වෙන්නේ මට මතක නැහැ හරියටම. ඉතින් 1 කිලෝ වලට ගොඩක් ළඟයි. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම එක බැටරි එකකින් අපිට දෙයක් කරගන්න බෑ. ඒ නිසා අපි බැටරි 3ක්වත් ස්පෙයා බැටරි 3ක් තියාගෙන ගියත් එතන අනිවාර්යයෙන්ම සෑහෙන බරක් වෙනවා. ඉතින් ඒ අතින් ගත්තාම Mavic 2 එක 4K වීඩියෝ නැති වුණත් 2.7K කියන්නේ අතරම
මම හිතනවා ගොඩක් ප්‍රමාණවත් සෝෂල් මීඩියා වලට වගේ දානවනම් ඒ වගේම තමයි අපි Mavic Mini එකයි තව බැටරි දෙක තුනක් අරන් ගියත් අපිට එච්චර බරක් වෙන්නේ නැහැ අපේ බෑග් එක ඇතුලේ. ඉතින් මම හිතනවා ඒක අපිට ගොඩක් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් කියලා අනිත් දේවල් එක්ක බලද්දි. ඉතින් මම මේ බර ගැන කතා කරන නිසා යනවා මම මේකෙන් දෙවෙනි පොයින්ට් එකට මේකේ බර Mavic Mini එකේ බර ඇත්තටම ඉන්ටර්නැෂනලි තියෙන ඒවා ග්‍රෑම් වෙන්නේ 249යි. මෙහි මේ ජපානයේ තියෙන Mavic Mini එකේ බර වෙන්නේ ග්‍රෑම් 199. ඒ කියන්නේ ග්‍රෑම් 200කටත් අඩුයි. තව හොඳ පොයින්ට් එකක් තියෙනවා මට මේ අවස්ථාවේ මට මේ කියන්න මතක් වුණා. මොකද මේ ඩ්‍රෝන් එකේ කිසිම obstacle avoidance sensor එකක් නැහැ. ඒ නිසා අන්තිමට ඕගොල්ලෝ කොහේ හරි මේක හප්පලා හරි කෙනෙක්ට තුවාලා හරි කරලා දෙයක් වුණොත් මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒක නිසා මේ ඩ්‍රෝන් එක ඕගොල්ලෝ ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඒ දේ තොලුවේ තියාගන්න මේකේ කිසිම obstacle avoidance sensor එකක් නැහැ. ඉතින් ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කතා කරා වගේ මේකේ තව වැදගත් දෙයක් තමයි මේකේ battery life එක. ඉතින් එක බැටරි එකකින් ගොඩක් වෙලාවට අපිට කිසිම දෙයක් කරගන්න බෑ. විනාඩි 30ක් කියන්නේ අතරම ඕක අපි ෆ්ලයි කරද්දි ටක් ගාලා ඉවර වෙනවා අපිට හිතා ගන්නත් බැරි විදිහට. ඒ වගේම ඊළඟට තව වැදගත් දෙයක් තමයි මේකේ බැටරි වල ප්‍රයිස් එක. ඉතින් මම ඉස්සල්ලා කිව්වා වගේ විනාඩි 30ක් වුණත් මේකේ බැටරි ලයිෆ් එක ඉතින් විනාඩි 30 කියන දේ නිකම්ම ඉවර වෙනවා අපි නොදැනුවත්වම හරිම ඉක්මනට. ඉතින් ඒක නිසා අපිට අනිවාර්යයෙන්ම මේකට බැටරි දෙකක් තුනක් හෝ අනිවාර්යෙන්ම ගන්න වෙනවා අපි කොහේ හරි ට්‍රැවල් එකකට යනවා නම්. මොකද අපි හයිකින් වගේ යනවා නම් අපිට මේක charge කරගන්න විදියක් නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම බැටරි දෙක තුනක් ගෙනියන්න වෙනවා. ඉතින් ඒක නිසා අපි Pro drone එකක් ගත්තාම DJI Mavic 2 වගේ බැටරි එකක් වෙනවා $159ක්. ඒ වුණාට DJI Mavic Mini එකේ බැටරි වල ප්‍රයිස් එක වෙන්නේ $39ක් විතරයි. ඉතින් එහෙම බැලුවාම තුනෙන් එකකටත් වඩා ගාන අඩුයි. ඉතින් අනිත් Pro drone එක බලද්දි මම හිතනවා මේ ප්‍රයිස් එක ගොඩක් හොඳයි. ඒ වගේම තමයි බැටරි ඕගොල්ලෝ දෙක තුනක් ගත්තත් මේ බැටරි බොහොම කුඩයි. ඒ වගේම බරින් අඩු නිසා ඕගොල්ලෝ කොහේ හරි යද්දි උනත් බැටරි දෙක තුනක් අරන් ගියාට ඕගොල්ලන්ට බර ගොඩක් වෙලාවට දැනෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ Fly More combo එක නම් ගන්නේ මේ combo එක ඇතුලේ ඇතුළත් වෙලා තියෙනවා drone එක. අනිවාර්යයෙන්ම drone එක. ඒ වගේම තමයි controller එක. ඒ වගේම තමයි හොඳ hard case එකක්. ඒ වගේම තමයි 360 propeller guard එකක්. ඒ වගේම අමතර propellers ටිකක්. ඒ වගේම අපේ phone එකත් එක්ක controller එක connect කරන cables ටික. ඒ වගේම තමයි අමතර screws ටිකක් මේ propellers වලට පාවිච්චි කරන. ඒ වගේම තමයි පොඩි screwdriver එකක්. ඒ වගේම charger එක. ඒ වගේම තමයි camera එකේ camera guard එක. ඒ වගේම battery 3ක් සහ charging hub එකක්. ඒ වගේම තමයි USB cable දෙකකුත් ඕගලන්ට හම්බ වෙනවා. ඉතින් මේ charging hub එක අපිට පාවිච්චි කරන්න පුළුවන් power bank එකක් විදියට අපේ batteries ටික charge වෙලා තියෙනවා. ඕගොල්ලෝ දන්නවනම් ඉතින් ඒ වගේම තමයි Mavic 2 එකේ batteries උනත් අපිට පුළුවන් power bank එකක් විදියට පාවිච්චි කරන්න. මේ Mavic Pro power bank adapter එක තියෙනවා. ඉතින් අනිත් point එක විදියට අපි දෙයක් ගන්න ගියාම අපි වැඩිපුරම සැලකීමත් වෙන අනිත් දේ තමයි මේකේ price එක. ඉතින් Mavic Mini එකේ price එක වෙනවා දැනට $399ක්. ඒ කියන්නේ Mavic 2 එකේ price එකත් එක්ක ගත්තාම හතරින් එකකටත් වඩා අඩු මුදලක් තමයි වෙන්නේ Mavic Mini එක. ඉතින් drone එකක් ඕගලන්ට ඕනිම කියලා හිතන අයට ඒ වුණාට ගොඩක් සල්ලි වියදම් කරලා drone එකක් ගන්න කැමති නැති අයට මම හිතනවා මේ drone එක හොඳ drone එකක් කියලා මාකට් එකේ තියෙනවා. ඉතින් DJI ලා මේ drone එක මේ විදිහට හදන්න ගොඩක් ඇත්තටම මහන්සි වෙලා තියෙනවා මේ වගේ සැහැල්ලු drone එකක් හදන්න. ඉතින් මේ drone එකේ size එක සහ බර අතින් බැලුවාම ඕගලන්ට හිතනවා නම් මේක toy drone එකක් වගේ කියලා. ඇත්තටම මේක toy drone එකක් නෙමෙයි. මේක fly කරද්දි ඕගලන්ට හිතේ මේක toy drone එකක් නෙවෙයි කියලා. මොකද මේකේ video quality එක Mavic Pro drones වගේ නැති වුණත් මං හිතනවා මේ වගේ පොඩි drone එකකට ගොඩක් ප්‍රමාණවත් හොඳ video quality එකක් මේ drone එකේ තියෙනවා. ඒත් ඔයගොල්ලෝ පොඩ්ඩක් මතක තියාගන්න ගොඩක් windy දවසක් නම් පොඩ්ඩක් මේක පාවිච්චි කරන එකෙන් වැළකුණත් කමන්නේ නැත්නම් පොඩ්ඩක් wind එක ගැන බලලා මේක පාවිච්චි කරන්න. but normally windy දවසක් නම් මේක wind එක උනත් normally හොඳට control කරනවා. ඒ නිසා ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. ඒත් අපි මේ price range එකේ තියෙන අනිත් drone එක බලද්දි මේකේ video quality එක සහ stabilization වගේ දේවල් බලද්දි මේ drone එක ගොඩක් හොඳයි මේ price range එකේ තියෙන අනිත් drone වලට වඩා. ඉතින් අපි ඊළඟට කතා කරමු මේකේ video quality එක ගැන. අපිට Mavic Pro එකේ වගේ 4K videos අතරම මේක ගන්න බෑ. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා Pro drones replace කරන්න බෑ මේ drone එකකින්. ඒත් මේ drone එකකින් අපිට ගන්න පුළුවන් 2.7K videos. ඔයා vlogger කෙනෙක් නම් නැත්නම් ඔයාගේ adventures ඕගොල්ලන්ට capture කරලා තියා ගන්න ඕන නම් මම හිතනවා 2.7K කියන්නේ
ගොඩක් හොඳ වීඩියෝ quality එකක් කියලා. ඒ වගේම තමයි මොකද ඔයාලා මේක social media දානවා නම් Facebook නැත්නම් YouTube ගත්තත් ඒ YouTube වලට දාන වීඩියෝ එක ඔයා 1080p වලට මේක convert කරනවා නම් 2.7 උනත් 4K උනත් වැඩක් නෑ. අන්තිමට වීඩියෝ එකේ ඉන්නේ 1080p නිසා මම හිතනවා ඒක කිසිම ප්‍රශ්නයක් වෙයි කියලා. ඉතින් වීඩියෝ quality එක ගත්තාම පොඩි ප්‍රශ්නයක් එතන තියෙනවා. ඒත් බර සහ අනිත් දේවල් එක්ක බලද්දි ඒ වගේම price range එකත් එක්ක බලද්දි මම හිතනවා මේ drone එක ඇත්තටම හොඳ drone එකක් කියලා. ඒ වගේ තමයි මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ professional videographer කෙනෙක් නම් මම කියන්න ඕනේ ඔයගොල්ලන්ට මේකේ DJI Mavic 2 එකේ වගේ Phantom 4 එකේ වගේ flat color profiles නැහැ. ඒ වගේ තමයි අනිත් pro drones වගේ නෙමෙයි මේකේ තියෙන ගොඩක් limited manual settings ප්‍රමාණයක්. ඒ වගේම මේකේ අපේ Mavic 2 එකේ නැත්තම් Phantom 4 එකේ වගේ intelligent flight features ගොඩක් නැහැ මේ Mavic Mini එකේ. ඒත් මං කියනවා මේ දේවල් නැති වුණත් මේ drone එක ගොඩක් හොඳ drone එකක්. ඔයා පළවෙනි වතාවට නම් drone එකක් ගන්න මේ drone එක ඇත්තටම ගොඩක් හොඳයි. මේක entry level drone එකක් නිසා ඔයා professional කෙනෙක් වුණත් මං කියනවා මේ drone එක ගොඩක් හොඳයි. අපේ camera bag එකේ ඉඩ ප්‍රමාණය සැලකිල්ලට ගන්නවා නම් ඕගොල්ලන්ට උනත් මේ drone එක කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳ drone එකක්. ඉතින් ඒ නිසා මම හිතනවා මේ drone එකේ size එක ඒ වගේම බර ඒ වගේම තමයි price එකත් මේ drone එක හොඳ travel drone එකක් කරනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අමතක කරන්න එපා දැම්ම වගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න තවත් යාළුවෙක්ට දැනගන්න. ඕගොල්ලන්ට Mavic Mini එක නැත්තම් Mavic Spark එක වෙන්න පුළුවන්, Mavic 2 එක වෙන්න පුළුවන්. මේ දේවල් ගැන ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්. මම ටග් ගාලා ඔයගොල්ලන්ට reply කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් sayonara.